ළමයි, කොහොමද ඔයාලට? ඉතින් ඔන්න ඔයාලා ගොඩාක් හොඳින් ඇති කියලා හිතනවා. ඒ වගේම තමයි සැලොන් රෂි පේජ් එකට ඔයාලව ආදරෙන් සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම මේ මැසේජ් එක දෙන්න ආවේ සැලොන් ෆීල්ඩ් එකේ ඉන්න සහ සැලොන් ෆීල්ඩ් එකට එන්න කැමැත්තෙන් ඉන්න ගෑනු ළමයි වෙනුවෙන්මයි. සැලොන් රෂි වෙතින් සූදානම් කරලා තියෙනවා වන් ඩේ වර්ක්ෂොප් එකක් කරන්න. ඉතින් මේ වර්ක්ෂොප් එකෙන් ඔයාලට ඉගෙන ගන්න පුළුවන් අයිබ්‍රෝ එකක් කොහොමද හරියට හදාගන්නේ, ඒ වගේම තමයි එන කස්ටමර්ගේ මූණ හැඩ අනුව කොහොමද අයිබ්‍රෝ එකක් අපි හැඩයට හදාගන්නේ කියලා. ඉතින් අයිබ්‍රෝ එකක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් කස්ටමර් කෙනෙක්ගේ හිතක් දිනා ගන්න පුළුවන් දෙයක් සහ සැලොන් එකට ගොඩාක් එන්නේ අයිබ්‍රෝස් හදන්නනේ. ඉතින් සමහර අය ඉන්නවා සැලොන් ෆීල්ඩ් එකේ හිටියට තාම අයිබ්‍රෝ එකක්වත් හරියට හැඩයට හදාගන්න බැරි කට්ටිය. ඉතින් ඒ අය කරන්න ඕනේ මොකද්ද? අයිබ්‍රෝ එකක් හරියටම හදාගන්නේ කොහොමද කියලා දැනුවත් වෙන එක. ඉතින් මේ ඒ අයට දෙන අවස්ථාවක්. ඉතින් ඒක නිසා මේ අවස්ථාව මග අරගන්න එපා. වර්ක්ෂොප් එක පිළිබඳව පෝස්ට් එකක් මම අනිවාර්යයෙන්ම දාන්නම් මගේ පේජ් එකේ සහ සැලොන් පේජ් එකේ. ඉතින් ඔයාලට පුළුවන් ඒ හරහා මාත් එක්ක සම්බන්ධ වෙලා මේ වර්ක්ෂොප් එකට ඉදිරිපත් වෙන්න. ඉතින් මේ අවස්ථාව මග අරගන්න එපා. පෝස්ට් එකට මං දාන්නම් මේ වර්ක්ෂොප් එකේ මොනවද අපි කරන්නේ, ඒ වගේම තියෙන දවස මොකද්ද කියලා වර්ක්ෂොප් එක පිළිබඳව මං සම්පූර්ණ විස්තරයක් මං පෝස්ට් එකට දාන්නම්. එහෙනම් දිගටම සැලොන් රෂි එක්ක එකතු වෙලා ඉන්න වර්ක්ෂොප් එකට එකතු වෙන්න.